ගොඩාක් රස මොජු එකක් තමයි අද මම හදන්න යන්නේ. ඉතින් පොලොස් වලින් මේක හදන්නේ. ඇත්තටම මටත් පුදුම හිතුණා මෙච්චර රසට මේ පොලොස් වලින් මොජු හදන්න පුළුවන්ද කියලා. ගොඩාක් රසයි. මම ඊට කලින් මේ විදිහටම පොලොස් ඩෙවල් එකක් හදුවා ගිය අවුරුද්දේ. ඒ වගේම පොලොස් ඇඹුලකුත් හදුවා කිරි අඩුවෙන් හදාගන්න පුළුවන් විදිහට. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඒවා මම ලින්ක් දාන්න පල්ලෙහැයින්. ඉතින් අවුරුදු කාලෙත් ළඟ එනවා. ඔයාලට අඩු වියද මේ මොජු එකක් රසට හදාගන්න පුළුවන් මේ විදිහට හදාගත්තම. ඉතින් රැඳිලා ඉන්න මගේ වීඩියෝ එකත් එක්ක ඒ වගේම ඔයාලව මම ආදරෙන් පිළිගන්නවා කුසලා සිම්පල් ලයිෆ් වෙනුවෙන්. ඉතින් මගේ වීඩියෝ වලට ලයික් දාන්න මට අදහස් හැමදාම ලියන ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න ඔයාලට ගොඩාක් ස්තුතියි. ඉතින් ඔයා තාම මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා මාත් එක්ක එකතු වෙන දිගින් දිගටම ඒ වගේම අද වීඩියෝ එක බලලා කමෙන්ට් එකක් දාන්න ලයික් එකක් දාන්න ඉතින් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. අපි යමු දැන් මේ රස පොලොස් මොජු එක හදාගන්නේ කොහොමද කියලා බලන්න. ඉතින් මම මේ විදිහේ පුංචි පොලොස් ගෙඩියක් තමයි අරගත්තේ. ඔයාලට පොලොස් ඇඹුල හදන සයිස් එකේ පොලොස් ගෙඩියක් ගත්තම හරි. ඉතින් මේක මම පොතු අරගෙන ඇවිල්ලා මේ විදිහට තමයි කෑලි කපා ගත්තේ. ඉතින් ගොඩාක් ලොකුට කපා ගන්න හොඳ නැහැ. චූටියට කපා ගත්තාම අපිට මේක බෙද ගන්න ලේසි. ඒ වගේම රසත් වැඩි. ඉතින් මම මේකට ලුණු කුඩු තේ හැන්දකුයි, කහ කුඩු චුට්ටකුයි, ගම්මිරිස් තේ හැන්දකුයි දාලා හොඳට කලවම් කරනවා. ඉතින් මේ විදිහට කලවම් කරගත්තම මේක දිය රස එන්නේ නැති වෙන්න හදාගන්න පුළුවන් අපිට. ඉතින් ඔයාලා මතක තියාගන්න ඕනේ පොලොස් කපපුවාම ඉක්මනින්ම ලුණුයි කහයි ටිකක් අත ගා ගන්න ඕනේ. මොකද කහට පිපෙනවා. එතකොට මේ ලස්සන පාට නැතුව යනවා. දැන් ඊට පස්සේ මම කරන්නේ අපි එදා හදාගත්ත අබ පේස්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් මේ අබ පේස්ට් එක ඔයාලා හදන විදිහ බැලුවේ නැත්නම් බලන්න මගේ වීඩියෝ එකට කලින් වීඩියෝ එක මම ලින්ක් එක එකෙත් දාන්නම්. ඉතින් ඒකෙන් මම මේසේ හැඳි දෙකක් අරගත්තා. අරගෙන විනාගිරි ටිකක තමයි දිය කරගන්නේ. විනාගිරි මේසේ හැඳි 5ක් ගත්තා මම. ඉතින් මොජු එකක් කියන්නේ මේව දාන්න ඕනේ විනාගිරි පොල් විනාගිරි ගන්න ඕගොල්ලෝ. පොල් වතුර විනාගිරි එක හොඳයි. කෘත්‍රිමයකට වඩා. ඉතින් මේ විදිහට දාලා මම හොඳට මේක මිශ්‍ර කරගත්තා. මම මේ අබ පේස්ට් එක හදාගත්තේ මේ වගේ කෑම හදනකොට ඕන වෙන හින්දා. ඉතින් මේක හැමම චුට්ටක් තියමු අපි. මොකද අබ වල තියෙන ටිකක් සැරගතිය අඩු වෙනවා එහෙම තියුවාම. ඊට පස්සේ මම තෙල් තාච්චියක් ලිපේ තියුවා. මේක බෙද ගන්න ඕනේ. හැබැයි ගොඩක් බෙද ගන්න ඕන නැහැ. මධ්‍යම ප්‍රමාණයට තමයි බෙද ගන්න ඕනේ. මේ විදිහට දාලා ලිප මීඩියම් හීට් එකේ තියාගෙන ගොඩක් අමෝටත් නැතුව ගොඩක් බැදිලත් නැතුව සාමාන්‍ය ප්‍රමාණයට බෙද ගන්න. ඉතින් හැම දෙයකටම වටිනවා මේ මධ්‍යම ප්‍රතිපදාව කියන එක. අපිට කෑමක් හදනකොට වගේම අපේ ජීවිතේටත් ගොඩක් වැදගත් වෙනා මේ මීඩියම්. මේ කියන්නේ මධ්‍යම ප්‍රතිපදාව. අපේ බුදුහාමුදුරුවෝ කියලා දුන්නනේ මධ්‍යම ප්‍රතිපදාව ගැන. අපිට මේ දුක්ඛිත ජීවිතයෙන් එතර වෙන්න සසරෙන් එතර වෙන්නත් කියලා කිව්වේ මධ්‍යම ප්‍රතිපදාවෙන්. ඉතින් මේ මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ මේ මීඩියම් කියන සංකල්පය අපේ මේ ජීවිතේ හැම දෙයකටම වැදගත් වෙනවා. ඉතින් අපි කෑමක් හදනකොට උනත් මධ්‍යම ප්‍රතිපදාව අනුගමනය කරනවා නම් ගොඩාක් හොඳයි. කියන්නේ ලිපේ ගින්දර උනත් මීඩියම් එකට තියාගන්න තමයි ගොඩාක් වෙලාවට අපි උයා ගන්න ඕනේ. ඒ වගේම තමයි කෑමත් හම්බනකොට උනත් එළවලුවක්, පලා වර්ගයක් ඕනම දෙයක් ඕනවට වඩා තම්බන්න හොඳත් නැහැ. ඒ වගේම අමුවෙන් කන්නත් බැහැ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ ප්‍රමාණයට තමයි බෙද ගන්න ඕන. ගොඩක්ම බෙදිලත් නැහැ. ඒ වුණාට අමුත් නැහැ. ඔයාලට ටිකක් අමුයි කියලා තේරෙනවා නම් තව චුට්ටක් වෙලා බෙද ගන්න කරගන්නේ නැතුව. ඉතින් මම මේ විදිහට මේක අයින් කරගත්තා. ඒ විදිහට මම ඔක්කොම පොලොස් ටික බෙදගත්තා. ඉතින් ගොඩක් ලේසියි. මේක එච්චර වෙලා යන්නේ නැහැ. විනාඩි 4ක් හරි 5ක් හරි බෙදුනහම හොඳටම ඇති. ඊට වඩා බෙද ගන්න එපා. ඊට පස්සේ මම මෙතන අරන් තියෙනවා අමු මිරිස් කරල් 12ක් විතර තියෙනවා මැද්දෙන් පලාගෙන. ඒ වගේම රතු ලුණු තියෙනවා. රතු ලුණු ග්‍රෑම් 160ක් විතර තියෙනවා මෙතන සුද්ධ කරලා සෝදගෙන අරන් ඇවිල්ලා. ඉතින් මේ ටිකත් අපි තෙලේ දාලා ගන්න ඕන ඉක්මනට. මම බෙදපු තෙල් ටිකමයි දාගත්තේ. ඊට පස්සේ ලුණු ගුරි ටික මම දැම්ම මේකට දාලා විනාඩියක්වත් තියන්නේ නැහැ. ඉක්මනට අරගන්න. දුම් ගස්සනවා කියනවා සිංහලෙන් මේකට. ඉංග්‍රීසියෙන් කියන්නේ බ්ලාන්ච් කරනවා කියලා. ටක් ගාලා ගත්තා. එහෙම මිරිස් ටිකක් කරගන්න. තියෙන වතුර ගතිය අඩු කරගන්නයි චුට්ටක් මේක තෙලේ මේවා කරගන්නයි තමයි එහෙම කරන්නේ. ඊට පස්සේ දැන් මේ වැඩේ හරි.
අපිට මේ මොජු එක හදාගන්න රස කරගන්න ද්‍රව්‍ය ටික තමයි දාගන්නේ. සුදු ලුණු බික් 4-5ක් මම අරගත්තා. ඒ වගේම කුරුඳු පුත්තු මෙච්චරක් විතර ගත්තා. මේ තියෙන එනසාල් කරල් දෙකකුයි. ඒ වගේම කරාබු නැටි දෙකක් විතර ගත්තේ, වැඩි ඕන නැහැ. මේ තියෙන කරපිංචා. කරපිංචි 3-4ක් ගත්තා. මේ ටික හොඳට කොටා ගන්න ඕනේ. ඔයාලට මිරිස් ගල කඹර ගන්නත් පුළුවන්. තාමට දෙයක් අමතක වුණා. ඒකත් ගෙනත් දාගන්න ඕනේ. ඉඟුරු. ඉඟුරු කෑල්ලකුත් ඕන වෙනවා. ඉතින් මේ සියලුම ද්‍රව්‍ය ටික හොඳට තලා ගන්න මම ඉඟුරු කෑල්ලකුත් දාගත්තා. ඉතින් ඔන්න දැන් මේ වැඩෙත් හරි. ඊට පස්සේ මම කරන්නේ ආයි භාජනයක් ලිපේ තියලා තෙල් චුට්ටක් දාගන්නවා. මේ තෙල් බැදපු තෙල්ම තමයි. මේ වගේ තෙල් ගොඩක් වෙලා තියලා තමයි ආයි පාවිච්චි කරන්න හොඳ නැත්තේ. දැන් රස්නේ පිටම ගත්තට කමක් නැහැ. ඉතින් තව දෙයක් කියන්න ඕනේ, මේක හදාගන්න සුදුසුම භාජන තමයි මැටි භාජන. මැටි භාජනයක් තියෙනවා නම් ඔයාලා අරගන්න. මේ විදිහට තෙල් ටික රත් වෙනකොට මම තලාගත්ත ද්‍රව්‍ය ටික තමයි දාගත්තේ. ඊට පස්සේ හොඳට ඒක සුවඳෙන සයිස් එකට බැද ගන්න තෙලේ. ඊට පස්සේ මම එකතු කළේ රම්පේ කොලයක් කෑලි වලට කපලා තමයි එකතු කළේ. මම තව කරපිංච ටිකක් කොළ සූරලා දාගත්තා. ඉතින් කරපිංච නම් කොයිතරම් වැඩි වුණත් කමක් නැහැ. ලිප මීඩියම් හීට් එකේ තියාගෙන මේක මිශ්‍ර කරගන්න. මේ තියෙන්නේ කලින් විනාගිරි දාලා අපි මිශ්‍ර කරගත්ත අපේ පේස්ට් එක. මේක දාගන්න දැන්. දැන් ලිප ටිකක් අඩු කරොත් හොඳයි, නැත්නම් මේක ඉක්මනට කර වෙලා යයි. ඊට පස්සේ කෑලි මිරිස් මේස හැඳි දෙකක් මම දාගත්තා. ඒ වගේම ගම් මිරිස් කුඩු තේ හැන්දක් දාගත්තා. ඒ වගේම ලුණු ටිකක් දාගන්න ඕනේ. මොකද මිරිස් වලටයි ලුණු වලටයි ලුණු නැහැනේ. පොලොස් වලට නම් ලුණු අල්ලලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න ඇලුමිනියම් තාච්චි වල වගේම සාස්පාන් වල වගේ වයි මේ මිශ්‍රණය හදාගන්න එපා. ඊට පස්සේ දැන් මම සීනි මේස හැඳි දෙකක් මේක දාන්න ඕන රස එන්න. දැන් අම්මිරිස් ටිකයි ලුණු ටිකයි දාගත්තා. ඊට පස්සේ බෙදපු පොලොස් කෑලි ටික මේ විදිහට දාගන්න. දාලා හොඳට මිශ්‍ර කරගන්න ඕනේ. හොඳට මිශ්‍ර කරගන්න. ඔයාලට මේකට පුළුවන් රටින්දි ටිකක් උනත් දාගන්න. එතකොට තවත් රසයි. රටින්දි ටිකක් කෑලි කපලා දාගන්න පුළුවන්. ලුණු බලන්න ලුණු මදිද කියලා. මදි නම් තව ලුණු ටිකක් දාගන්නවා මම. ඉතින් හොඳට මිශ්‍ර කරන්න. මේක ඔයාලට තියාගෙන කන්න පුළුවන් සතියක් විතර. මුකුත් වෙන්නේ නැහැ. පිරිසිදු බෝතලයකට දාලා වහලා තියාගන්නත් පුළුවන්. ඒ වගේම මැටි භාජනයකට දාලා වහලා අරන් තියාගන්න පුළුවන්. ඉතින් බෙදනකොට හැඳි වතුර පිටින් දාන්නත් එපා. ඉතින් ඒ වගේම තමයි ඇලුමිනියම් හැඳි දාන්නත් එපා. පොල් කටු හැන්දක් පොඩි එකක් වගේ තියාගන්න. ඉතින් අච්චාරු හදනකොට ඔයාලා දන්න ඕනේ අච්චාරු වලටත් එහෙමයි. ගොඩක් රස කෑමක්, ඒ වගේම වසවිස නැතුව අපිට ගුණදායීව හදාගන්න පුළුවන් කෑමක්. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම්. මම කුසලා. වලට සුබ දවසක්, නිරෝගී දිවියක්.